මම අද ගෙනල්ලා තින්නේ රාංගි කියන ටැමිල් මූවි එක. ට්‍රීෂා තමයි මේ මූවි එකේ මේන් කැරක්ටර් එක විදියට රඟපාන්නේ. Facebook එකේ මුණ ගැහෙන ටෙරරිස්ට් කෙනෙක් එහෙම නැත්නම් ත්‍රස්තවාදියෙක්ට ආදරය කරන්න ගිහිලා මුණ පාන්න බැද්දියක් ගැන තමයි මේ ස්ටෝරි එකකින් කියවෙන්නේ. කතාවට යන්න කලින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. තයියල් නායකි is a fearless, බය නැති. තයියල් නායකි කියන්නේ බය නැති, investigative කියන්නේ විමර්ශනාත්මක, journalist කියන්නේ reporter කෙනෙක්, වාර්තාකාරයෙක්, who works වැඩ කරන්නේ for an online news portal committed. online news ප්‍රවෘත්ති පළ කරන ආයතනයක තමයි වැඩ කරන්නේ, channel එකක. to promoting equality කියලා කියන්නේ සමානාත්මතාව, democracy කියලා කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදය, and justice. එම නැත්තම් justice කියලා කියන්නේ සාධාරණත්වය, සාධාරණය ගැන. ඒ කියන්නේ අවංක රිපෝටර් කෙනෙක්නේ. හොඳට සේවය කරන අවංක රිපෝටර් කෙනෙක් කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. තයියල් නායකි කියන්නේ. She is arrested by special police task force. එයාව අත්අඩංගුවට ගන්නවා special task force එකෙන්, පොලිසියෙන්, for the murder of police inspector ක්‍රිෂ්ණමූර්ති කියන ඉන්ස්පෙක්ටර් ගේ මර්ඩර් එකට සැකපිට මෙයාව අත්අඩංගුවට ගන්නවා. but is rescued by a team of FBI and CBI agents. පොලිසිය අත්අඩංගුවට ගත්තට FBI එකෙනුයි CBI එකේ ඒජන්ට්ලා ඇවිල්ලා මෙයාව බේර ගන්නවා. The story starts a few weeks earlier. කතාව පටන් ගන්නේ සති කිහිපයකට කලින්. When Tayal encounters Inspector Krishnamurthy during a routine police check and records him making inappropriate comments which she later posts online. When Tayal encounters Inspector Krishnamurthyට වෙඩි තියලා මැරුවට පස්සේ during a routine police check කර ඉන්නවා පොලිසිය. සාමාන්‍ය පොලිසිය චෙක් කර ඉන්නවනේ, රැටත් වෙන්න පුළුවන්, දවල්ට චෙක් කරනවා, එහෙම වෙන ගොඩ රැටත් මේ ජිප් එක ඇවිල්ලා ගොඩක් චෙක් කරනවා ලංකාවේ වුණත්. ඉන්නකොට making inappropriate comments. මේ නායකි එනවා පොලිසිය ළඟට. යාවට පස්සේ පොලිසිය ප්‍රධාන ඉන්ස්පෙක්ටර් හරි මේ කැත විදියට කතා කරනවා කියලා කියන කැත විදියට කතා කරනවා. එයාට ඉතින් ඒ දේ රෙකෝඩ් කරගෙන ඉඳලා ඔන්ලයින් රිපෝට් කරනවා channel එකට. යා එතකොට අප්ලෝඩ් කරාට පස්සේ මිනිස්සු ගොඩක් බලනවනේ මෙයා කතා කරන විදිය ගැන. The inspector retaliates කියලා කියන්නේ පලිගන්නවා. ඉන්ස්පෙක්ටර් පලිගන්න චේතනාවෙන් by sending goons after her. goons කියලා කියන්නේ චණ්ඩි. මැරෙව යවනවා එයාගේ පස්සේ, තයියල්ගේ පස්සේ. මොකද අර වීඩියෝ එක අප්ලෝඩ් කරානේ යාට විරුද්ධව. but Tayal stands her ground කියලා කියන්නේ එයාගේ ස්ථාවරෙම ඉන්නවා. කවුරු දැන් මේ පියර්ලස් කියන්නේ ඒකනේ, බය නැහැ. කවුරු මොනවා කිව්වත් කොච්චර චණ්ඩි ආවත් කිසි ප්‍රශ්නයක් නැහැ. එයා ඒ ස්ථාවරෙම ඉන්න, වීඩියෝ එකකින් කරන්නේ නැහැ. Tayal's niece Shushmita, අයියාගේ දුව තමයි සුෂ්මිතා කියලා කියන්නේ, is supportive of her aunt and aspires to be like her. එතකොට දැන් මේ වෙන දේවල් ඔක්කොම දැකලා මෙයා බය නැතුව ඉන්නේවා, ඕන කෙනෙක්ට කතා බහ කරනේවා දැකලා ඒ අයියාගේ දුව ගොඩක්ම කැමති. එතකොට මේ නැන්දා වගේ, තමන්ගේ නැන්දා වගේ වෙන්න ගොඩක්ම කැමති. However, කොහොම හරි she is unaware, එයා නොදැනුවත්ව, අවයා කියන්නේ දැනුවත්ව, unaware කියන්නේ නොදැනුවත්ව, that she is being blackmailed කියන්නේ ඇයව තර්ජනය කරනවා by a college boy, පාසලේ ඉන්න පිරිමි ළමයෙක්, who threatens කියලා කියන්නේ එයා බය කරනවා, to release private videos of her, ඇයගේ private videos එයාට එවන්න කියලා තර්ජනය කරනවා. Tayal discovers the situation. Tayal හොයාගන්නවා, මේ තත්ත්වය හොයාගන්නවා and confronts the boy. පිරිමි ළමයාවත් මුණට මුණ හම්බෙනවා. Discovering that a fake Facebook account was created in Sushmita's name to talk to boys. එයාට මැසේජ් එවන අර පිරිමි ළමයා විතරන්නේ, තව මැසේජ් එවන අයව මේ fake Facebook account එකෙන් මෙයා ගිහිල්ලා කතා කරලා ඒ කට්ටිය අඳුන ගන්නවා. Tayal අඳුන ගන්නවා. Tayal gains access to the fake account. එයා fake account එකට ගිහිල්ලා ඇතුළට ගිහිල්ලා username password පාවිච්චි කරලා ඇතුළට යන්න පුළුවන්. ගිහිල්ලා finds that the girl behind, මේක පිටිපස්සේ ඉන්න ගෑන් ළමයා, it was being messaged by middle aged man. මැදි වයසේ ඉන්න මිනිස්සු තමයි මෙයාට මැසේජ් කරලා තියෙන්නේ.
මැදි වයස ඒ කියන්නේ අවුරුදු 40 මැදි වයස කියන්නේ ඒ වගේ 35 40 වගේ කියලා තන 40 45 වගේ ඒ වගේ තමයි මෙයාට මැසේජ් කරලා තියෙන්නේ. මේ මැසේජ් කරලා තියෙන්නේ හොඳ විදියට නෙමෙයි. තයියල් ඇදලා දානවා these men to a hotel. මෙයාලා හොටල් කාමරයකට හොටෙල් රූම් මෙයාලා මේ හොටෙල් රූම් එකට ඇදලා දාලා under the guise of සුස්මිතාගේ මුවාවෙන් සුස්මිතාගේ මැසේජ් කරන විදියනේ මෙයා දැන් මැසේජ් කරන්න කටියට සුස්මිතා guise of සුස්මිතා කියන්නේ සුස්මිතාගේ මුවාවෙන් and beats them up ඒගොල්ලන්ට ගහනවා beats them up ඒගොල්ලන්ට ගහනවා warning them against continuing this behavior මේ වගේ හැසිරීම රටාවට විරුද්ධව යා අනතුරු වංගවනවා අය මෙහෙම කරලා තිබොත් මේ හොඳ වැඩක් කරනවා කියලා එහෙම අපි කියන්නේ අන්න ඒ වගේ අනතුරු වංගවනවා තයියල් discovers one of the men who messaged තයියල් හොයාගන්නවා one of the men කියන්නේ මිනිසුන්ගෙන් එක්කෙනෙක් who messaged message කරපු අයගෙන් එක්කෙනෙක් සුස්මිතාට අලිම් කියලා did not attend their meeting ඒගොල්ලන්ගේ මීටින් එකට අර හෝටල් කාමරේට ඒ ආපු කට්ටියකින් කෙනෙක්වත් නෙමෙයි මේ අලිම් කියන්නේ. එතකොට අලිම් කියන කෙනා ඒකට සහභාගී වෙන්නේ නැහැ කියලා තයියල් හොයාගන්නවා. අලිම් is revealed to be a terrorist in Libya. අලිම් කියලා කියන්නේ ත්‍රස්තවාදියෙක් ලිබියාවේ ඉන්න. And his organization is wanted by the US authorities. US authorities කියලා කියන්නේ ඇමරිකාවට ඕන වෙලා තියෙන මේ ත්‍රස්තවාදීන් ඒගොල්ලන් විනාශ කරන්න මේගොල්ලන්ව හොයනවා ඇමරිකාවෙන්. තයියල් discovers තයියල් හොයාගන්නවා තවත් this after connecting a photo ආලිම් sent with news footage තයියල්ට දැන් ෆොටෝ එවනවානේ ආලිම් ෆොටෝ එවනවා මොකද එයාට මැසේජ් කරන නිසා ෆොටෝ එවන ඒ ෆොටෝ එකයි ප්‍රවෘත්තිවල යනවා ඒ වගේම ඒ ෆොටෝ එකට සම්බන්ධ තැනක ෆොටෝ ඉතින් ඒවා දැකලා ඒවා අඳුනගත්තට පස්සේ තයියල් හිතනවා මෙයා අනිවාර්යයෙන්ම ත්‍රස්තවාදී කියලා to find ආලිම්ස් location ආලිම්ගේ ඉන්න තැන හොයාගන්න ඕන නිසා තයියල් ask for a photo තයියල් ෆොටෝ එකක් ඉල්ලනවා ආලිම්ගෙන් and receives one of ministers Kumaravel Rajan conducting illegal deals with terrorists එතනදී හොයාගන්නවා කුමාරවෙල් කියන ඇමතිතුමා illegal නීති අනුකූල නොවන සම්බන්ධකම පවත්වනවා කියලා ත්‍රස්තවාදීන් එක්ක තයියල් upload the photo online ඒ ෆොටෝ එක කුමාරවෙල් කියන ඇමතිතුමාගේ ෆොටෝ එක ත්‍රස්තවාදීන් එක්ක ඉන්න ෆොටෝ එක online upload කරනවා leading to the minister's assassination by Indian authorities leading to the minister's assassination කියලා කියන්නේ ඝාතනයට මඟ පාදනවා by Indian authorities ඉන්දියානු බලධාරීන් විසින් එතකොට දැන් ඇමතිවරයා ත්‍රස්තවාදීන් එක්ක සම්බන්ධයි කියලා කිව්වම ලොකු කැලලක්නේ තමන්ගේ රටට ඒක නිසා ඉන්දියානු බලධාරීන් විසින්ම ඇමතිවරයාව ඝාතනය කරනවා assassination කියන්නේ ඝාතනය කිරීම කියන්නේ ආලිම් කියන්නේ ප්‍රස්තවාදීන් ආලිම්ස් සුපීරියර් කියන්නේ ආලිම්ට ඉහළින් ඉන්න කෙනා ප්‍රධානියා අබු ෆාරුක් කියන කෙනා finds out about the photo and forces ආලිම් to reveal සුස්මිතා's location දැන් සුස්මිතාගේ ෆොටෝ එක හොයාගන්නවා අබු ෆාරුක් කියන ආලිම්ගේ ප්‍රධානියා එයා කියනවා අනාවරණය කරනවා කියනවා ආලිම්ට කියනවා අනාවරණය කරන්න කියලා සුස්මිතා ඉන්න ප්‍රදේශයේ ඉන්න පැත්ත කොහෙද කියලා තයියල් response that she is from India තයියල් ප්‍රතිචාර දක්වනවා ඇයි ඉන්නේ ඉන්දියාවේ කියලා forcing Abu to send attackers after සුස්මිතා ඒ හේතුව නිසාම අබු කරන්නේ මොකද්ද සුස්මිතාව මරන්න කට්ටිය යවනවා but they are arrested by FBI agents ඒ යවන මිනිසුන්ව FBI එකෙන් අත්අඩංගුවට ගන්නවා Abu prepares to execute Alim but caught in military ambush Abu කොහොම හරි සූදානම් වෙන්නේ ආලිම මරන්න සූදානම් වෙනකොට කොහොම හරි ඇමරිකාවේ සොල්දාදුවන් ඒගොල්ලන්ට පහර දෙනවා. එතකොට කොහොමත් ආලිම මරන්න හම්බෙන්නේ නැහැ. ඒ තියෙන වෙඩිල්ල වදින්නේ අබුට. Alim saves Abu's life and the latter spares him temporarily. එතකොට අබුගේ ජීවිතේ බේරනවා අලිම් එතකොට අබු කරන්නේ ටික කාලයකට නවත්තනවා ආලිම්ව මරන්න හදන එක. මරන්න හදපු එක නවත්තනවා. ආලිම් රික්වෙස්ට් සුෂ්මිතාට කියනවා. දැන් සුෂ්මිතාට කිව්වට ලොග් වෙලා මෙයාට මැසේජ් කරන්නේ තයියල්නේ. To create another ID to text him and later admits his romantic feelings to her. දැන් Facebook එක ගැන දැනගෙන තියෙන නිසා වෙනම ID එකක් හදන්න FB එකක් දැනගෙන නිසා වෙනම ID එකක් හදලා එයාට මැසේජ් කරන්න කියලා සුෂ්මිතාට කියනවා ආලිම්.
ඊට පස්සේ ආලිම් කරන්නේ යාගේ ආදරබර ප්‍රකාශයන් යොමු කරනවා සුස්මිතාට. අපි මේ සති කීපයකට කලින් වෙච්ච දේවල් තමයි මේ සාකච්ඡා කරන්නේ. one day එක දවසක් තයිල් is arrested by තයිල්ව අත්අඩංගුවට ගන්නවා හේට්ෆීල්ඩ් කියලා කියන්නේ තරහෙන් පිරුණු වෛරයෙන් පිරුණු වීඩියෝ එක අප්ලෝඩ් කරපු නිසා තරහයිනේ ක්‍රිෂ්ණමූර්ති කියන පොලිස් නිලධාරියා and text ආලිම් about it ආලිම්ට ඒ ගැන මැසේජ් කරනවා තයිල්. ආලිම් without තයිල්ස් knowledge තයිල් දන්නේම නැතුව ආලිම් කරන්නේ මොකක්ද දන්නවද? send assassins to kill Krishnamurti. යාගේ කට්ටියව එවනවා Krishnamurtiව මරන්න. තයිල් continues to chat with Alim and learns about his past as a Libyan terrorist. තයිල් continues to chat. දිගටම chat කරනවා තයිල් ආලිම් එක්ක. ආලිම් and learns about දැනගන්නවා his past as a Libyan terrorist. යාගේ අතීතය ගැනත් ලිබියන් ත්‍රස්තවාදියෙක් විදියට. Tayal begins to sympathize with Alim and send him pictures of her daily life. එතකොට තයිල්ට අනුකම්පා හිතෙනවා ආලිම්ගේ වන ජීවිතය ගැන ආලිම් ගැන. ඒක නිසා එයා කරන්නේ එදිනෙදා කරන කටයුතු ෆොටෝ ගහලා එයා ආලිම්ට යවනවා. ආලිම් travels to Chennai to meet Susmita. හදිසියෙම ආලිම් එනවා චෙන්නයි වලට සුස්මිතාව හම්බ වෙන්න. But Tayal rushes to prevent the meeting and is arrested by the special task force. අන්න ඒ වෙලාවේදී තමයි special task force එකෙන් තයිල්ව අල්ලගන්නේ. ඒත් ආලිම හම්බ වෙන්න යන්න හම්බෙන්නේ නැහැ. The FBI forces Tayal to convince කියන්නේ ඒතු ගන්නනවා ආලිම් to agree to a meeting in Libya. ලිබියාවේදී හම්බ වෙන්න කතා කරගන්න කියලා FBI ඒජන්ට්ස්ලා කියනවා තයිල්ට මැසේජ් කරලා අහගන්න කියලා. Tayal and Susmita embark on a journey to Libya with the agents. තයිලුයි සුස්මිතයි දෙන්න FBI ඒජන්ට්ස්ලාත් එක්ක ලිබියාවට යන්න හදනවා ආලිම්ව අල්ලගන්න එකට උදව් කරන්න. දැන් ඊට ප්‍රශ්නේ තියෙන්නේ සුස්මිතා කිසිම දෙයක් දන්නේ නැහැ. ඔක්කොම තයිල් තමයි දන්නේ. A local taxi driver relays the news of Susmita's arrival in Libya to Alim, filling him with exhilaration. ටැක්සි ඩ්‍රයිවර් කෙනෙක් ආලිම්ට ඇවිල්ලා කියනවා අන්න සුස්මිතා ආවා කියලා. ඊට පස්සේ සතුටින් ඔල්ලර සඳනවා කෑ ගහනවා ආලිම් මේ තරම් සතුටු ගියාට සුස්මිතාවෙක් ගැන. unbeknownst to ආලිම් නොදැනුවත්වම Abu and his associates have devised a plan for a revenge and plan to eliminate Susmita. එතකොට ආලිම්ට නොදැනෙන්න අනිත් අබු ඇතුළු අනිත් කණ්ඩායම තීරණය කරනවා සුස්මිතාව මරන්න. ආලිම් දන්නේ නැතුව. තයිලුයි accompanying agents කියලා කියන්නේ එකගෙන යන රැගෙන යන agents ලා ඉන්නේ ඔක්කොම මරන්න අරගොල්ලෝ සැලසුම් කරනවා. However, Tayal fiercely fight back. Alim arrives and kill Abu's men to protect Susmita. ඒතකොට ආලිමුත් එනවා ඇවිල්ලා කරන්නේ මිනිසුන්ව මරනවා සුස්මිතාව බේර ගන්න ඕන නිසා. Tayal tries to help Alim escape, but he cannot understand her language. Tayal try කරනවා ආලිමත් බේර ගන්න. ඒතකොට Tayal කියන දේවල් කිසිම දෙයක් දන්නේ නැහැ, තේරෙන්නේ නැහැ. ආලිම් හේතුව තමයි එයා අරාබි භාෂාව කතා කරන්නේ. Tayal කතා කරන්නේ දෙමළ භාෂාව. ඒක නිසා දෙන්නට තේරෙන්නේ නැහැ. ඒක තමයි ප්‍රශ්නේ වෙන්නේ. Abu finds Tayal. Abu හොයාගන්නවා Tayalව. දැන් මේ අතර වාරේ Abu හොයාගන්නවා Tayalව, but is shot dead by the FBI agents. ඒ හොයාගත්තට වෙලන්නේ FBI agents ලා Abuව මරනවා වෙඩි තියලා. The head of the agents orders his men to kill Susmita to draw out Alim. අලිම්ම එළියට ඇදලා ගන්න ඕන හින්දා සුස්මිතාව මරන්න කියලා FBI ඒජන්ට් එකේ හෙඩ් ලොක්කා කියනවා සුස්මිතාට වෙඩි තියන්න කියලා. Who sacrificed himself to protect her. ආලිම් බිලි දෙනවා තමන්ගේ ජීවිතය බේරගන්න. As Alim draws his last breaths. අවසන් හුස්ම හෙලනවා ආලිම්. He possesses his love for Susmita and presents her with the talisman she had previously gifted to a taxi driver. එතකොට වෙන්නේ දැන් වෙඩි වැදිලා ඉන්නේ අවසන් හුස්ම හෙලන වෙලාවේ ආදර ප්‍රකාශ කරනවා සුස්මිතාට. සුස්මිතා කිසිම දෙයක් දන්නෙත් නැහැ. එතකොට සුස්මිතා දකිනවා ආලිම්ගේ අතේ අර නූලක් ගැට ගහ ගන්න දුන්න එකක්
ඒක ආලිම්ගේ අතේ තියෙනවා ටැක්සි ඩ්‍රයිවර්ට ගහගන්න දුන්නේ ආලිම්ගේ අතේ තියෙන එක සුස්මිතා දකිනවා. Tayal is devastated by Alim's passing and mourns deeply. Tayal is devastated කියලා කියන්නේ විනාශ වුණා කියන එක. by Alim's passing and mourn deeply. ඒ කියන්නේ හයියෙන් කෑ ගහලා අඬනවා. දුකයි නේද ආලිම් නැති වෙච්ච එකට. දැන් යාටනේ දුක තියෙන්නේ. afterward ඊට පස්සේ she and Sushmita return home to India safely. ඊට පස්සේ සිද්ධියෙන් පස්සේ ඒ දෙන්න එයයි සුෂ්මිතයි දෙන්නම ආරක්ෂිතව ඉන්දියාවට එනවා. She writes a book that details the story of Alim's life. අන්තිමට කරන්නේ එයා පොතක් ලියනවා ආලිම්ගේ ජීවිතය ගැන. ඔන්න ඔය විදිහට තමයි ඔය කතාව අවසාන වෙන්නේ. ලස්සන ආදර කතාවක්. ත්‍රස්තවාදී වුණත් ලස්සන ආදර කතාවක්. ඔය වගේම ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් ගිහින් එන්න. සුබ දවසක්.